welcome back to my channel. How are you? I hope you are well. කොහොමද යාළුවනේ ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලස්සන Quilling birthday card එකක් හදන්නේ කොහොමද කියලා. අපි බලමු Quilling birthday card එක කොහොමද හදාගන්නේ කියලා. බලමු බර්ත්ඩේ කාඩ් එක හදාගන්න අපිට ඕන කරන්නේ මොනවද කියලා. white color A4 size board එකක්, die cuts ඕන අපිට, mirror boards, A4 boards ඕනම ඔයාලා කැමති එකකින් die cuts ගන්න පුළුවන්. ඒ වගේම border body එකක්, quilling tool එක, electric හරි normal quilling tool එක හරි, tweezer එක, pearls ඕන වෙනවා, quilling stencil එක සහ gum ඕන වෙනවා අපිට. මුලින්ම නිර්මාණය සඳහා ඕන කරන මල් ටික හදාගනිමු. මුලින්ම මල් හදන්න අපිට ඕන වෙනවා light purple color strip එකක් සහ dark purple color strip එකක් එකට අලවලා ඒක tight coil එකක් හදලා ඊට පස්සේ stencil එකෙන් loose coil එකක් ගන්න හදාගෙන ඊට පස්සේදී coil එකේ අන්තිම ගම් ගාලා අලව ගන්න. ඊට පස්සේ අපි teardrop shape එකක් හදාගන්න ඕන. ඒ විදියට මල් පෙති හදාගන්න ඕන. මේ විදියට මම මල් පෙති 6ක් හදාගෙන තියෙනවා. අපිට මේ මල සඳහා මල් පෙති 6ක් ඕන. දැන් මල් පෙති 6 අපි ගම් ගාලා එකිනෙකට අලව ගන්න ඕන. මේ විදියට අපි මල හදාගත්තට පස්සේ අපි මලේ මැදට purple color half cut ball එකක් අලව ගන්න ඕන. ඊළඟ මල හදාගන්න අපිට ඕන වෙනවා තද දම් පාට quilling strip එකක්. මේ quilling strip එකත් loose coil එකක් හදාගෙන ඊට පස්සේ එකෙන් bended leaf shape එකක් හදාගන්න ඕන. මම basic quilling shapes ගැන පළවෙනි වීඩියෝ එකේ කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් ඒක බලන්න. ඊට පස්සේදී මම මේ විදියට මල් පෙති 8කින් අරගෙන අලවගෙන තියෙනවා. ඒකට මම දැන් හදාගත්ත මල් පෙත්තත් අලව ගන්නවා. මේ මල සඳහා අපිට මල් පෙති 9ක් ඕන කරනවා. ඊළඟට හදන මලටත් මම යොදාගන්නේ teardrop shape එක. මම ඒ විදිහට මල් පෙති 4ක් හදාගෙන තියෙනවා. මම දැන් හදාගත්තේ light purple color එකෙන් strip එකක් අරගෙන loose coil එකක් හදාගන්නවා. ඊට පස්සේදී ඒකෙන් teardrop shape එක නිර්මාණය කරගන්නවා. ඒ විදිහට හදාගත්තු මල් පෙති 5 ගම් ගාලා එකිනෙක අලව ගන්න ඕනේ.
හදන්න යන මල් සඳහා මම අරගෙන තියෙනවා ඩාර්ක් පර්පල් කොලින් ස්ට්‍රිප් එකක්. මේක මම බෝඩර් බඩි එකෙන් රවුමක් හදාගන්නවා මුලින්ම. ඊට පස්සේ මේ රවුම ටියර් ඩ්‍රොප් හැඩයකට හදාගන්නවා. ළඟටලා රෝස් පාට කොලින් ස්ට්‍රිප් එකක් අරගෙන ඒකෙන් කුඩා ටියර් ඩ්‍රොප් ෂේප් එකක් හදාගන්නවා. ඊළඟට මේ ටියර් ඩ්‍රොප් ෂේප් එක අපි ගම් ගාලා කලින් හදාගත්ත බෝඩර් බඩියෙන් හදාගත්ත ටියර් ඩ්‍රොප් ෂේප් එකට අලව ගන්නවා. මම මේ විදිහට මල් පෙති 4ක් අලවගෙන තියෙනවා. අපි දැන් හදාගත්ත මල් පෙත්තත් ඒකට අලව ගන්නවා. මම ඊළඟට තැඹිලි පාට කොලින් ස්ට්‍රිප් එකක් අරගෙන තියෙනවා. මේකෙනුත් අපි මුලින්ම ලූස් කොයිල් එකක් හදාගන්න ඕන. ඊට පස්සේදී මේ ලූස් කොයිල් එක ලීෆ් ෂේප් එක හැඩයට හදාගන්න ඕන. ඊට පස්සේ මේක මැදින් නමලා ගම් ගාලා අලවගෙන ඊට පස්සේදී මම රෝස පාට කොලින් ස්ට්‍රිප් එකකින් මේක වටේට ඔතා ගන්නවා. මම මේ විදියට මල් පෙති 5ක් අලවලා අරගෙන තියෙනවා. දැන් මම මේ දැන් හදාගත්ත මල් පෙත්තත් මේ මලට අලව ගන්නවා. ඊට පස්සේදී මම මේකට පොඩි half cut ball එකක් මැදට අලව ගන්නවා. ඊළඟ මල හදන්න මම අරගෙන තියෙනවා තැඹිලි පාට කොලින් ස්ට්‍රිප් එකක් සහ රෝස පාට කොලින් ස්ට්‍රිප් එකක් එකට අලවලා මේකෙන් මුලින්ම ලූස් කොයිල් එකක් හදාගන්න ඕන. ඊට පස්සේ මේකෙන් සෙමි සර්කල් එකක් හදාගන්න ඕන. ඒ විදියට හදාගත්තු සෙමි සර්කල් දෙකක් අපිට ඕන කරනවා එක මල් පෙත්තකට. මේ විදියට සෙමි සර්කල් දෙකක් එකට ගම් ගාලා අලව ගන්න ඕන. ඊට පස්සේදී මේ මල් පෙත්ත වටේට රෝස පාට ක්විලින් ස්ට්‍රිප් එකකින් ඔතා ගන්න ඕන.
ස්ක්‍රෝල්ස් හදන්න යන්නේ. මුලින්ම මම ස්ක්‍රෝල්ස් 4ක් හදාගෙන තියෙනවා. මේකට මම කොළ පාට වර්ග 3කින් කොලින් ස්ට්‍රිප්ස් අරගෙන තියෙනවා. මේ කොලින් ස්ට්‍රිප්ස් එකිනෙකට ගම් ගාලා අලව ගන්න ඕන. ඊට පස්සේදී අපි ට්වීසර් එකක් භාවිතා කරලා මේ කොලින් ස්ට්‍රිප්ස් රෝල් කරගන්න ඕන. ඊට පස්සේ අපි වැඩි කොලින් ස්ට්‍රිප්ස් ප්‍රමාණය කපලා අයින් කරලා මේ විදියට එකිනෙක පටි ඇදලා අරගෙන මේක අපිට නියමිත ඕන ෂේප් එක අපි අරගෙන ගම් ගාලා අලව ගන්න ඕන. ඊට පස්සේ මම කලින් හදාගත්තු ලීෆ් ෂේප්ස් අරගෙන තියෙනවා. මේ ලීෆ් ෂේප්ස් ගැන පළවෙනි වීඩියෝ එකේ තියෙනවා. ඊට පස්සේ කපාගත්තු ලීෆ් ෂේප් ඩයි කට්ස් අරගෙන තියෙනවා. ඒ වගේම හැපි බර්ත්ඩේ වගේ කපාගත්තු ඩයි කට්ස් අරගෙන තියෙනවා. මේවා ඔයාලට වෙළඳ පොලෙන් මිලදී ගන්නත් පුළුවන්. නැත්නම් ඩයි කට් මැෂින් එකකින් කට් කරගන්නත් පුළුවන්. ඊළඟට අපි මේ හදාගත්ත මල් සයිස් ස්ක්‍රෝල්ස් කපාගත්ත ඩයි කට්ස් ආදියෙන් අපේ බර්ත්ඩේ කාඩ් එක නිර්මාණය කරගමු. බර්ත්ඩේ කාඩ් එක හදලා ඉවරයි. මේ වගේ තමයි අපේ බර්ත්ඩේ කාඩ් එකේ නිමාව දකින්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මේ වගේ ක්‍රාෆ්ටිං කරන ඔයාලට වැදගත් වීඩියෝ ගෙන මම ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එකක් ආපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට තියෙන පුංචි bell icon එකක් click කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා